හෙලෝ යාළුවනේ, ඔයගොල්ලෝ මේ රැඳිලා ඉන්නේ ගේමින් සැන්දුවන් ඩින්නු කියන YouTube channel එක සමග. අපි එහෙනම් මේ බස් ගේම් එක ප්ලේ කරමු. මේ බස් ගේම් එකේ නම තමයි ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා කියන්නේ. ඔයගොල්ලන්ගේ ෆෝන් එකට ලේසියෙන්ම දාගන්න පුළුවන් ගේම් එකක් තමයි මේ. එහෙනම් අපි කොහෙටද යන්නේ කියලා බලමු. නෙළුම් කුළුණට යනවද නැත්තම් කළුතර බෝධියට යනවද නැත්තම් රත්නපුර සිරිපාදයට යනවද නැත්තම් ගාල්ල ගල් අනේ මන් දන්නේ. අපි කළුතර බෝධියට යන් යාළුවනේ. එහෙනම් අපි ගේම් එකේදී හම්බෙමු යාළුවනේ. යාළුවනේ මිනිස්සු නගින ගමන් ඉන්නේ. ඕගොල්ලන්ට මට කියන්න දෙයක් තියෙනවා. ඕගොල්ලෝ මගේ YouTube channel එක like කරලා subscribe කරලා තියාගන්න. එතකොට ඕගොල්ලන්ට මම දාන වීඩියෝ එකක් ටක් ගාලා එනවා ඕගොල්ලන්ට බලන්න. හරි එහෙනම් අපි කතා කර ඇති ගේම් එකට යමු. ලයිට් ටිකක් දාගමු අපි එහෙනම්. හරි යාළුවනේ අපි යමු. මම බස් එක පෙන්නන්නම් මගේ. මේක තමයි මගේ බස් එක යාළුවනේ. බම්බලදුන. පර්පල් ක්වීන් කියලා පිටිපස්සෙම ගහලා තියෙනවා. අර රෙදි කෑල්ලක් වගේ වැටෙන තැන තමයි පර්පල් ක්වීන් කියලා ගහලා තියෙන්නේ. ඊට පස්සේ මැදත් ගහලා තියෙනවා කියන මට මතක ඇති. ඔව් මැදත් ගහලා තියෙනවා පර්පල් ක්වීන් කියලා මගේ බස් එකේ. හරි යාළුවනේ යන් යන් අපි මෙතනින් තමයි මෙතන ඔරලෝසු කණුවකුත් තියෙනවා. මේ අපි මේ පැත්තෙන් තමයි යන්න තියෙන්නේ. අර තියෙන කළුතර මේ කළුතර බෝධිය අපි වාහන පාක් කරන තැනට ගිහිල්ලා තමයි අපි දාන්න ඕනේ යාළුවනේ. ඒ නිසා මේ මෙතන තමයි දාන්න ඕනේ යාළුවනේ. මෙතනින් අපි දාන්න ඕනේ සියන් ලයිට් දාලා. හරි යාළුවනේ එහෙනම් මෙතන පොලිසියක් ඉන්නවා. මේ පැත්තට දාගමු එහෙනම්. මං හිතුවා ඇක්සිඩන්ට් වුණා කියලා යාළුවනේ. මේකෙ දෙයක් හැප්පුවනේ යාළුවනේ. මේ පිස්සුද මේ මිනිස්සුන්ට යන්න දෙන්නේ නෑ. ඒගොල්ලෝ යන්නෙත් නෑ. තල්ලු කරගෙන තමයි යාළුවනේ යන්නේ මේගොල්ලෝ. හරි යාළුවනේ අපි එහෙනම් යමු. මෙතන තමයි ඉතින් අපි නවත්තවන තැන. සිග්නල් ලයිට් එක ඔෆ් කරගත්ත. දැන් අපි රිවර්ස් එක අරගෙන අපි දැන් එක දාලා යන්න ඕනේ. හරි අපි ආවේ යාළුවනේ. එහෙනම් ඉතින් අපි පස්සේ හම්බෙමු. See you bye. මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න යාළුවනේ. එහෙනම් මගේ ආයෙත් කියනවා මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. බයි යාළුවනේ.